Hi guys, Tech Simple Easy. අපි අද Microsoft Excel series එකේ 7 වෙනි episode එකත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. කතා කරන්නේ Vlookup ගැන. Vlookup කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලගේ Excel use කරනකොට ඔයාලට අත්‍යවශ්‍යම අවශ්‍ය වෙන formula එකක්. අපි බලමු මේ Vlookup කොහොමද ඔයාලට use කරන්න පුළුවන් කියලා. මම මේ වැඩේට මේ විදිහට sample data set එකක් දාගෙන vertical table එකක් හදාන්න දිනවා. vertical table එක කියලා මම මෙතන ප්‍රධාන වශයෙන් ඔයාලට පැහැදිලි කරන්නේ මේකේ details තියෙන මෙන්න මේ සිරස් හතර කියන එකයි. සිරස් හතර සහ ඒකට අදාළ detail ඔක්කොම මේ විදිහට සිරස් හතර තියෙනකොට මේකට කියනවා vertical table එකක් කියලා. ඒතකොට vertical table කියන වචනෙන් තමයි මේ Vlookup කියන concept එක එන්නේ. ඒතකොට Vlookup කියන concept එකේදී මේ මම අද ඔයාලට කියලා දෙන්නේ exact match එකක් කොහොමද අපි කරගන්නේ කියලා. එතකොට මම නිකන් for example මේ වැඩේ පටන් ගන්න කලින් ඔයාලට දෙයක් කියලා දෙන්නම්. දැන් මට ඕනයි කියමු මේ vertical table එකේ නැත්තම් මේ තියෙන මේක නිකන් price chart එකක් වගේනේ. මේ price chart එකේ kids jacket. මෙතන මම දානවා මට ඕන kids jacket. මට kids jacket එකේ price එක දැනගන්න ඕන. kids jacket එකේ price එක තමයි $5.50. ඒ වගේම මෙතන baby jumpsuit. මට baby jumpsuit එකේ price එක දැනගන්න ඕන. 4.50. මම දැන් මේ එකින් එකට චෙක් කර තමයි මෙතන price එක එන්ටර් කරන්නේ. ඔයා හිතන්නේ මේ ෆයිල් එක මීට වඩා ගොඩක් ලොකු ෆයිල් එකක් කියලා. මීට වඩා ගොඩක් ලොකු ෆයිල් එකක් වුණොත් ඔයාට මේ වැඩේ ගොඩක් අසීරු වෙනවා. ඒ කියන්නේ ඔයාට ගොඩක් මේක සංකීර්ණ වෙනවා. ඒ කියන්නේ එකින් එකට ගිහිල්ලා හොයලා නැත්තම් ෆයින්ඩ් කර මේ ඊට වඩා මේකේ ලේසි ක්‍රමයක් තියෙනවා. ඒක තමයි මේ Vlookup තියෙන්නේ ඒකට තමයි. එතකොට මෙතන අපි බලමු මේක Vlookup වලින් අපි කොහොමද කරන්නේ. Vlookup formula එක එන්ටර් කරගන්න මෙතන equal sign එක දාලා Vlookup කියලා type කරනවා. type කරගෙනනකොට Vlookup කියන එක select කරලා දෙනින් එයාලා අහනවා lookup value එක. එතකොට lookup value එක තමයි අපිට ඕන මෙන්න මේ baby jumpsuit එකේ value එකක් හොයාගන්න. ඊට පස්සේ අහනවා කම එකක් දාලා table area එක. table area එක කොහොමද ඕන මේ table එකෙන් තමයි ওই data එක හොයාගන්න වෙන්නේ. ඊළඟට යාගේ question එක තමයි column index number. column index number කියන්නේ අපිට මේකේ මේ තියෙන නමට ඒ කියන්නේ අපි මේ select කරපු lookup value එකට අදාළ මොන index ඒ කියන්නේ මොන detail එක ඒ කියන්නේ මොන column එකේ value එක දුවනවා. එතකොට අපි මෙතන column එක බලුවොත් මේක තමයි first column එක, මේක තමයි second column එක, මේක තමයි third column එක, මේක තමයි fourth column එක. අපිට price එක ඕන නම් මේ fourth column එකේ number එක තමයි දාන්න ඕනේ. 4. ඊට command දාලා range lookup කියන එකට එනවා true or false. අපිට ඇත්තටම exact match එක ඕනින්ද මෙතන 0 කියලා දැම්මම වාගේ formula එක complete. 0 දාලා කමා එක දැම්මම මේ 0 දාලා වරහන වැහුවම වාගේ formula එක හරි. දැක්කද? දැන් මෙතන baby jumpsuit එක $4.50. ඔයා නිකන් ඔක මේක වැඩ කරනවද කියලා බලන්න. baby socks කියලා ගහලා බලන්න. $1.5. men's pant $5.5. ඔයාට මේ විදිහට Vlookup දාලා මේ වැඩේ කරගන්න පුළුවන්. මම ඔයාලට එක්සැම්පල් එකක් පෙන්නනවා අපිට මේක අවශ්‍ය වෙන්න පුළුවන් අවස්ථාව. අපි හිතමු මේ විදිහට අපිට පොඩි price එකක් හදාගන්න ඕන කියලා. ස්ටයිල් එක තමයි ladies scarf. දැන් මේ ladies scarves කියන උනට අපි price එක දාගන්න equal sign එක දාගත්තා. Vlookup කියලා ගහලා අපිට ඕන value එක තමයි මේක. තමයි ගත්තම ඔයාට ඕන table එක තමයි මේක. So ආයෙත් column index number එක 1 2 3 4 fourth column එක ඔයාට ඕන exact value එක. ඒතකොට 0 දැම්ම වරහන් වැහුවා. මට පේනවනේ දැන් මෙතන මේක not applicable කියලා එන්නේ. ඒ හේතුව මම මෙතන වැරදිට type කරලා තියෙනවා ladies scarf. ඔයාලා ඇත්තටම මේකනේ උන. ඒතකොට ආයේ exact wording එක මෙතන type කරොත් තමයි මේ price එක හරියට මෙතනට link වෙන්නේ. මේ විදිහට බලමු මෙතන නිකන් men's shirt කියලා දාලා 6.50. එතකොට අපි කරනවා මේකෙන් quantity 10ක්. ඒක quantity into price කියන්නේ value එක. ඊළඟටම තමයි මේ data validation. අපි මෙතන එකින් එක type කරන්න බෑ. මේ වගේ පොඩි chart එකක නම් අපිට ඕක මහ ලොකු දෙයක් නෙමෙයි. මෙතනින් එකින් එක data එක වට type කරන්න පුළුවන්. හැබැයි ලොකු chart එකක් වුණොත් අපිට data validation එකට ගියොත් එම ලේසි. data validation එකට යන්න කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. data validation එක කියන්නේ මේ data කියන එකට ගිහිල්ලා මෙතන ඔයාලට පුළුවන් data validation කියන option එක click කරන්න. මේ data කියන validation කියන option එක click කරලා any value කියන තැන allow කරන list කියන එක. ඒක මෙයා අහනවා මොන source එකෙන්ද කියලා. ඒ කියන්නේ කොතනින්ද list එක හදන්නේ. ඒකට අපිට මේ අර click කරලා මෙන්න මේ list එක කියලා කියන්න පුළුවන්.
එතකොට මේක ඕකේ කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා drop down list එකක්. එතකොට අතනින් තියෙන list එකට දාලා name text එක තමයි මෙතන එන්නේ. ඔයාලට මේ විදිහට මේ list එකේ තියෙන items select කරන්න පුළුවන්. ඒ විදිහටම මෙතන ඔයා vlookup එකේ formula එක දාගන්නවා. vlookup මෙන්න මේ value එක table of area කියන එකට මේ table එක column එක වෙලා 4th අපිට ඕන exact value එක උතර 0. ඒතර price එක ඔය විදිහටම අපිට මේ formula එක copy කරලා මේක හදා ගන්න පුළුවන්. මට එතකොට මෙතනින් ඕන එකක් drop down එකක් select කරපු ගමන් අර ගන්නට හැදෙනවා. එතකොට මේ විදිහ කරාම අපිට අර ඉස්සෙල්ලා වගේ miss typing ඔක්කොම මගහරව ගන්න ලේසියි. මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්න කියලා. අපි බලමු දැන් vlookup with name range. vlookup with name range කියද්දි මෙතනදී අපි මේ table එක name කරගන්න. ඒ කියන්නේ මේ table එකට තියෙන මේ name එක මෙතන A4 කියන name එකට අපි දානවා v table කියලා. අපි define කරනවා මේ table එකේ නම v table කියලා. එතකොට අපිට පුළුවන් style එක ඉස්සෙල්ලා වගේම select කරන්න දෙනවා. මෙතන vlookup එකට වෙනස තියෙන්නේ මෙන්න මේකයි. equal sign එක දැම්මා vlookup කියන එක type කරා. look value කියන අපිට මේ value එක තමයි හොයාගන්න ඕන. table කියන එකට අපිට පුළුවන් v table කියලා දෙන්න මෙතන. එතකොට අපිට v table එකකින් තමයි date detail එක උනා. fourth column එකේ තියෙන exact value එක තමයි අපිට මේකට ගන්න ඕන. හරිද? simple. එතකොට අර ඔයා මුළු එකම select කරගෙන ඉන්න ඕන. මෙතන මේ විදිහට දාන්න පුළුවන් v table කියන variation එක. මම හිතනවා v table කියන එතකොට මෙතන කෙලින්ම v table කියන මේ එක දැම්මම මේ අදාළ table එක තමයි select කරලා ඒකට එතන තියෙන price එක තමයි එන්නේ. okay guys මම හිතනවා මගේ වීඩියෝ එකෙන් ඔයාලට support එකක් වෙන්න ඇති කියලා. එහෙම වුණා නම් මම හිතනවා ඔයාලා like button එක click කරලා comment එකක් දාගෙන යයි කියලා. ඒ වගේම තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe button එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ Excel වල formulas ඒ වගේම තව මගේ episodes තියෙනවා. ඒ ඔක්කොම follow up එකකින් ඉන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. Thank you.